ඇත්තටම දසකයේ ක්‍රිකට් ජීව ගුණය රැකගත් ක්‍රීඩකයා සම්මානය මහලටද කියලා ප්‍රශ්නාර්ථයක් දාන්න ඕන නැහැ. ඒ සම්මානය මහලට අරගෙන දෙන්න අපිට දැන් අවස්ථාවක් ලැබිලා. ICC මේ සම්මානයට නම් නවයක් යෝජනා කරලා තියෙනවා. ඒ නම් අතරින් වැඩිම ඡන්ද ප්‍රමාණයක් ලැබෙන්නේ කාටද කියන එකත් එක්ක දසකයේ ස්පිරිට් ඔෆ් ද ක්‍රිකට් සම්මානය ලැබෙන කෙනා තීරණය වෙයි. මේ යෝජනාවුණු නම් බලද්දි මහලට ලොකු සටනක් තියෙයි. මොකද යෝජනාවුණු නම් හැම එකක්ම පසුගිය දශකයේ ක්‍රිකට් ලෝලීන්ගේ ආදරේ දිනාගත් චරිත. යෝජනාවුණු නම් වලින් මුලින් ඉන්නේ ඉන්දියා හිටපු නායක මහේන්ද්‍ර සිං ධෝනි. ධෝනි පිටියේ නිහඬ චරිතයක් විදිහටත් මහත්මා ක්‍රීඩකෙක් විදිහටත් ගෞරවයක් දිනාගත් ක්‍රීඩකෙක්. ධෝනිගේ මනාපය පළ කරන්න ඕන අකුරු තමයි ඒ. බී අකුරෙන් ඉන්නේ තවත් නිහතමානී ක්‍රීඩකෙක්. ඒ ලෝක පූජිත දඟපන්දු යවන්නෙක් වගේම නවසීලන්ත කණ්ඩායම මෙහෙවලක් තියෙන ඩැනියෙල් විටෝරි තමයි මේ තරුව. අපි මහලේ ඉන්නේ සී අකුරෙන්. මහල ගැන අමුතුවෙන් කියන්න අවශ්‍ය නැහැනේ. ක්‍රීඩකෙක් නායකෙක් විදිහට ක්‍රිකට් ක්‍රීඩාවේ ජීවය පවත්වාගෙන යන ඉහළින්ම කැපුණු ක්‍රීඩකෙක් තමයි මහල කියන්නේ. ඩී අකුරෙන් ඉන්නේ එංගලන්ත සුපිර් ක්‍රීඩිකාවක් වන කැතරින්. වේගපන්දු යවන්නියක් විදිහට දක්ෂතාව පෙන්නපු ඇය එංගලන්තයේ නියෝජනය කළ ප්‍රේක්ෂක ආදරේ ඉහළින් දිනාගත් ක්‍රීඩිකාවක් විදිහට තමයි ප්‍රසිද්ධ. බ්‍රෙන්ඩන් මැකලම් තමයි ඊ අකුරෙන් ඉන්නේ. නවසීලන්ත ක්‍රිකට් රටාව වෙනස් කළ නායකයා විදිහට තමයි මැකලම් සලකන්නේ. ඒ වගේම ප්‍රතිවාදී ක්‍රීඩකයන්ගේ පවා ආදරේ දිනාගත් ක්‍රීඩකෙක් තමයි මැකලම්. පාකිස්තාන් කණ්ඩායමේ හිටපු නායක මිෂ්බා උල් හක් තමයි සංකේත F අකුරේ ඉන්නේ. මිෂ්බා පිටියේ බොහොම තැම්පත් වගේම මහත්මා ගතිගුණ තිබුණු ක්‍රීඩකෙක් කියලා තමයි ප්‍රසිද්ධ. තවත් එංගලන්ත පන්දු යවන්නියක් වන ආන්‍යා ශාස්ලොබ් තමයි ජී අකුරෙන් ඉන්නේ. ඇයත් එංගලන්ත කණ්ඩායම 2008 ලෝක කුසලානයේ ජයගනිද්දී සෙල්ලම් කළ මේ සම්මානයට සුදුසු ක්‍රීඩිකාවක් විදිහට තමයි යෝජනා වෙලා තියෙන්නේ. ඊළඟට ඉන්නේ නවසීලන්ත ක්‍රිකට් කණ්ඩායමේ වර්තමාන නායක කේන් විලියම්සන්. විලියම්සන් කියන්නේ ක්‍රිකට් ලෝකයේ ආදරේ දිනාගත් හරි අපූර්ව ක්‍රීඩකයෙක්. විලියම්සන් මේ සම්මානයේ හොඳ තරගකරුවෙක් වෙයි. ඊළඟට ඉන්නේ විරාත් කොහලි. කොහලි නම් මේ සම්මානයට යෝජනා වෙන්නේ මොන පදනම්කින්ද කියන දේ ගැන ඒ තරම් පැහැදිලි නැහැ. කොහොමුණත් කොහලි ලෝලියෝ කොහලිට මේ සම්මානය ලබා දෙන්න තමන්ගේ ඡන්දය පළ කරයි. ඔය විදිහට තමයි මහලට ඉන්න තරගකාරයෝ ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායම ක්‍රිකට් ජීව ගුණය රැකගත් හොඳම කණ්ඩායම් බවට පත් උනේ මහලගේ නායකත්වයේ යටතේ. ඒ වගේම පිටියේ වගේම එළියේත් හොඳ විනයක් ආරක්ෂා කරගත් ක්‍රීඩකයෙක් විදිහට ප්‍රසිද්ධ මහලට මේ සම්මානය අරගෙන දීලා අපේ රට නැවතත් ලෝකයේ එක කරන්න අපිට කරන්න තියෙන්නේ ICC නිල වෙබ්අඩවියට ගිහින් ICC ස්ප්ලිට් ඔෆ් ද ක්‍රිකට් වලට අදාළව මහලට මනාපය පළ කිරීම. මේක වඩාත් ලේසි වෙන්න අපි යන්න ඕන ලින්ක් එක මේ වීඩියෝට යටින් පළවෙනි කමෙන්ට් එකේ සටහන් කරන්නම්. ඒ විදිහට ගිහින් වැඩිම මනාපය දීලා ජූරිය මගින් මහල මේ සම්මානයට තෝරා ගත්තොත් අපිට පුළුවන් වෙයි මේ සිරස්තලයේ ප්‍රශ්නාර්ථ ලකුණු අයින් කරලා ඉදිරියේදී ඒ වෙනුවට මහල ගැන වීඩියෝවක් දාන්න. මෙවැනි වීඩියෝ දිනපතා බලන්න අපත් සමග එකතු වන්න. ඔබ තවමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම අපිව subscribe කරන්නත් ක්‍රිකට් වලට කැමති ඔබ යාළුවෙකුට බලන්න මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. ක්‍රිකට් පිටියේ නම් දෙස් අපිරිතවත් අලුත් වීඩියෝවකින් හමු වෙන තෙක් ක්‍රිකට් ලංකාවේ තින් ඔබට සුබ දවසක්.